hello guys. අපි දැන් ඇවිත් ඉන්නේ ටිබිලිසි සිටි එකේ තියෙන කේබල් කාර් එකක. උඩට යන්නයි පල්ලෙහාට එන්නයි දෙකටම ලැබෙයි 10යි යන්නේ. ඒකට එතනදි කියනවා එකයි යන්න කියලා. Thank you so much. මොකද මම රීචාර්ජ් කරගන්න ගියේ ලැරි 20කින් එයා කිව්වා ලැරි උඩට යන්න යන්නේ 5යි කියලා. ඉතින් මේක තමයි කේබල් කාර් එක. මම හිතන්නේ අපිට ඊළඟ කියන්න පුළුවන්. මේකට වාඩියමු වීඩියෝ එක අප් දෙන්න මෙයා වටිනවා අප් දෙන්නට වීඩියෝස් එක ගන්න පුළුවන් ලස්සනට. මම ප්ලෑන් කරන් හිටියේ සාමාන්‍යයෙන් හවස් 4:00 වරකට වගේ. හරියට හොඳ වෙලාව 4:40යි. මොකද්ද? අර පල්ලෙහෙන් අපිට කිව්ව බෝට් රයිඩ් එකක් ගැන මම හිතන්නේ මේක තමයි බෝට් රයිඩ් එක. මෙතන තියෙනවා පොඩි ගඟක් වගේ තියෙනවා ඒත් එක්කම අපිට දකුණු පැත්තෙන් තියෙනවා බ්‍රිජ් ඔෆ් පීස් කියන පාලම. ඒක ගොඩක් ෆේමස් වෙනවා ටිබිලිසි වල. මේක අන්න උඩම තියෙන නාවිකලා ෆෝටෝස් කියන තැනට ලස්සන වීව් එකක් තියෙනවා. තව ටිකක් යන්න දෙන්න මම හිතන මෙතන තමයි අන්තිම ස්ටොප් එක. බලමු. අම්මට උඩට ආවගෙන පල්ලෙහාට මාර්ග එකක් ඉන්නවා. මාර ලස්සන වීඩියෝ එකක් තියෙනවා මෙතනට. මාර ලස්සන තියෙනවා වීඩියෝ එක. ඒක guys මම එද්දි වීඩියෝ එකක් දැක්කා මෙතන මේ සුල්ලෝ කියලා එනවා. එයා ඒ කියන්නේ අපේ එක රටවල ජාතික ගිය එයා කියනවා. බලමු ලංකා ජාතික ගිය එයා කියද කියලා. Oh, Sri Lanka, Colombo. Sri Lanka. Sudi. ඔන්න ලංකාවේ ජාතික ගීය ගැන ගන්න අපිට වචන ටිකකුත් ස්තුතියි කියලා කිව්වා. ජාතික ගීය මම හිතන්නේ සම්පූර්ණම ජාතික ගීයම ප්ලේ කරා. නාරිකලා ෆොටෝස් එක වහලා තියෙන්නේ. මෙන්න මෙතන රෙනෝවේෂන්ස් වලට වහලා තියෙන්නේ කියලා කියනවා. මම හිතන්නේ මෙතනින් තමයි එන්ට්‍රන්ස් එක තියෙන්නේ. මාස 9කට වගේ කාලයකට වහලා තියෙන්නේ. ඉතින් කේබල් කාර් එකේ උඩට එන කට්ටියට මෙතන බොටැනිකල් ගාඩන් එකක් තියෙනවා යන්න පුළුවන්. ඒත් එක්ක මදර් ඔෆ් ජෝර්ජියා ස්ටැචු එක පැත්තට යන්න පුළුවන්. ආයේ මේ ටිකේ පොඩ්ඩක් ඇවිදලා ෆොටෝස් ටික එහෙම ගන්න පුළුවන්. මේ මම හිතන්නේ මෙතන මේන්ම ඇට්‍රැක්ෂන් එක තමයි මේ නාරිකලා ෆොටෝස් එක. වහලා තියෙන්නේ. අපි දැන් යන්නේ guys පල්ලෙහාට. ආයේ කේබල් කාර් එකේ ආපු විදියටම පල්ලෙහාට.